පාර්ලිමේන්තුවේ විශේෂ දෙයක් වුණා. ඒ තමයි ඉමිග්‍රේෂන් ඇන්ඩ් අසයිලම් බිල් එක. කියන්නේ ගිය අවුරුද්දේ තිබිච්ච අර වයිට් පේපර් එක බිල් එකක් හැටියට වෙලා කෙටුම්පතක් හැටියට වෙලා පාර්ලිමේන්තුවට ඉදිරිපත් වුණා ජූනි 30 වෙනිදා. දැන් ඒකේ ඒ පළවෙනි කියවීම වුණා ජූනි 30. ඊයේ වුණා දෙවෙනි කියවීම. දෙවෙනි කියවීම වෙනකොට ඒක වැඩි ඡන්ද 174කින් දෙන්නා. ඒක සම්මත වුණා කියලා කියන්නේ ඒක ඇක්ට් එකක් වෙන්නේ නැහැ ඒ වෙලෙම. නමුත් ඒකට පක්ෂව 264ක් ඡන්දෙ දුන්නා. 90ක් විපක්ෂව ඡන්දෙ දුන්නා. එතකොට 174කින් වැඩි ඡන්ද ගණනාවකින් ඒක සම්මත වුණා කියලා කියන්න පුළුවන්. එතකොට ඇත්තටම මෙතෙන්දී 600 විතාන පාර්ලිමේන්තුවේ ඉන්නවා MPsලා 650ක්. ඉතින් 650න් භාගයක් තමයි මේ වෙලාවේ ඉඳලා තියෙන පාර්ලිමේන්තුවේ. මෙතෙන්දී කීප දෙනෙක් ඡන්දේ නොදී වැළකීලා ඉඳලා තියෙනවා. එහෙම ඉන්නවනේ. සමහර දැන් කොන්සර්වේටිව් පක්ෂයේ ඒගොල්ලොත් මේකට එකතු වෙලා ඡන්ද දෙන්නේ නැති. මොකද කොන්සර්වේටිව් පක්ෂයේ නායිකාව ඊයේ ලිපියක් ලියලා තිබුණා. මේ ලිපිය හරි මේ කමෙන්ට්ස් වල දානවා මේ ලිපිය ලියලා තිබුණා ෂබාන මොහමඩ් සෙක්‍රටරිට හෝම් සෙක්‍රටරිට මම ඔයාලට සහයෝගය දෙනවා මේ අසයිලම් ඉමිග්‍රේෂන් ඇන්ඩ් අසයිලම් බිල් එක සම්මත කරගන්න කියලා. කියන්නේ ඒගොල්ලන්ට ඕන වෙනවා මේ ILR 5-10 කරන්න බෙනිෆිට්ස් වලට තියෙන අත නවත්තන්න. ඒක තමයි ඒගොල්ලන්ගේ දෙගොල්ලන්ගේම පරමාර්ථය දැන් මේ වෙලාවේ. දැන් කොටින්ම ඇන්ඩි බර්මින්හම් කියලා කියන්නේ ඊළඟට අගමැති වෙන්න ඉන්න මිනිස්සයනේ. එයා වුණත් මේකට පක්ෂ වේ කියලා හිතුවේ නෑ. මෙයාත් ඒකට පක්ෂ වෙලා ඡන්දෙ දීලා තියෙනවා. ඉතින් ඒගොල්ලෝ එකතු වෙලා ඉන්නේ දැන් මොකද එයාගේ අලුත් කැබිනට් එකට මේ ෂබාන මොහමඩ්වත් එකතු කරගන්නවා හෝම් සෙක්‍රටරි හැටියට කියලා සඳහන් වෙලා තියෙනවා. ඉතින් මං හිතන්නේ මේ දැන් කට්ටිය එකතු වෙලා ගහන ගැහිල්ලක් වගේ මේ තියෙන්නේ. මොකද මේ ගහන ගැහිල්ලේ ප්‍රධාන දෙයක් තියෙනවා. ඒගොල්ලන් හැමෝම කතා කරන දේ තමයි බෙනිෆිට්ස්. මේ රටේ තියෙන බෙනිෆිට්ස් ගන්න මේ ILR හම්බුනට පස්සේ ඉඩ ගන්න ලැබෙනවනේ. දැනට ILR තියෙන ඕනම කෙනෙකුට බෙනිෆිට්ස් ගන්න පුළුවන් මේ රටේ. ඒගොල්ලන්ගේ වත්කම් ඒගොල්ලන්ගේ ආදායම් ඒ පිළිබඳව සලකලා බලලා ඒ බෙනිෆිට්ස් වලට ඒගොල්ලන්ගේ සුදුසුකම් අනුව තමයි බෙනිෆිට්ස් ලබා දෙන්නේ. බෙනිෆිට්ස් වල තියෙනවානේ යුනිවර්සල් ක්‍රෙඩිට්, චයිල්ඩ් බෙනිෆිට්, හවුසින් බෙනිෆිට්. එතකොට ඒ වගේම මේ ඩිසේබිලිටි බෙනිෆිට්ස් ඒවත් තියෙනවා. එතකොට ඒව ගත්තාම තව අමතර දේවල් හම්බ වෙනවා. කවුන්සිල් ටැක්ස් ගෙවන්න ඕනෙත් නෑ බෙනිෆිට්ස් තියෙන ඒගොල්ලන්ට. දරුවන්ව යුනිවර්සිටි යවන්න පුළුවන් නොමිලේ. මෙඩිකල් ට්‍රීට්මන්ට්ස් වලට. ඒ කියන්නේ දැන් IHS එක ගෙවනවනේ. එහෙම නැතුව යන්න පුළුවන්. කෙයා ගිවල්ස් වල කොහොමවත් නෑ. නමුත් ILR හම්බුනාට පස්සේ ඒක නිකනුත් හම්බ වෙනවා ඒගොල්ලන්ට. කොහොමද? ඉතින් ඒ ඔක්කොමත් එක්ක මොකද දැන් මෙතෙන්දි කියවෙන එකක් තමයි මේ ILR දෙන්න හදන කණ්ඩායම විශේෂයෙන් වැඩි දෙනෙක් කරන රැකියාවල් මේ රටේ අයට කරන්න පුළුවන් රැකියාවල් කියලා. මේ රටේ අය නොකලට මේ රටේ අයට කරන්න පුළුවන් රැකියාවල් වලට තමයි පිටින් ගෙන්නලා ඉවරලා ඒගොල්ලන්ට ILR දීලා ඊළඟට අවුරුදු 5කින් බෙනිෆිට්ස් දෙන්න හදන්නේ කියලා. ඒක ඉස්මතු වෙලා තියෙනවා පාර්ලිමේන්තුවේ ලොකෝට කතා වෙන දෙයක්. ඉතින් එහෙම වැළුවාම ඉතින් මේගොල්ලෝ එකතු වෙලා ගහන ගැහිල්ලේ ඒගොල්ලන්ගේ පැත්තේ සාධාරණීකරණයක් තියෙනවා. ඒගොල්ලෝ ඒක කරන්නේ මේ විදිහට. ඉතින් කොටින්ම මෙහෙමයි. දැන් ඔය කෙටුම්පත්වල ක්‍රමවේදය තමයි පළවෙනි වර කියවීම එතෙන්දි මුකුත් ඩිබේට්ස් වෙන්නේ නැහැ, මුකුත් වාද විවාද වෙන්නේ නැහැ, ඇමෙන්ඩ්මන්ට්ස් වෙන්නේ නැහැ, මුකුත් නැහැ. දෙවෙනි වර කියවීමේදී ඒක තමයි ඊයේ උනේ. එතෙන්දි ඡන්දයක් ගන්නවා. මුකුත් වෙන්නේ නැහැ ඇමෙන්ඩ්මන්ට්ස්. නමුත් ඡන්දයක් ගන්නවා පක්ෂ විපක්ෂ. ඒකෙත් තමයි ඡන්ද 174කින් මේක ඊයේ ජයග්‍රහණය කළේ. දැන් ඊළඟට යනවා ඒක කමිටි ස්ටේජ් එකකට. කමිටි එකකට පාර්ලිමේන්ටරි කමිටි එකකට යනවා. කමිටි එකේදී ඒක සලකලා බලනවා. වෙලා රිපෝට් ස්ටේජ් කියලා එකක් තියෙනවා. ඒ දෙකේදීම ඒගොල්ලන්ගේ ඇමෙන්ඩ්මන්ට්ස් ඒ වගේම ඒගොල්ලන්ට මේක ඇමෙන්ඩ් කරන්න ඕන නම්, කපන්න කොටන්න ඕන නම්, අලුතෙන් දාන්න ඕන නම් මේ ගැන ඩිබේට් ගන්න ඕනේ. කමිටි එකෙත් ඒ ගැන ඩිබේට් වෙනවා. වෙලා ඉවරලා ඒක ආපහු පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරනවා. කරාම තුන්වෙනි වර කියවීම එනවා. එතෙන්දි ගන්නවා ඒකෙදි ඡන්දයක් ආපහු ඒ ඡන්දේ තමයි ස්ථීර ඡන්දයක් වෙන්නේ. නමුත් එතනින් නවතින්නේ මේක මේ process එක. ඒක යනවා House of Lords වලට. House of Lords වලට ගියාම අර වගේම පළවෙනි වර දෙවෙනි වර කියවීම committee stage report stage තුන්වෙනි වර කියවීම third reading ඒ ඔක්කොම එනවා.
දැන් හවුස් ඔන් ලෝඩ්ස් වල තියෙනවා පොඩි තෙත ගතියක් මයිග්‍රන්ට්ස් වලට. ඒකනේ අර මං කහඑලියක් කියලා කලින්කේ සඳහන් කරේ. මොකද ඒගොල්ලන් කියනවා මේ අවුරුදු 5 එක ඒගොල්ලන්ට පොරොන්දු වෙලාව නම් 10 කරන්න එපා. ඒ 5 එක 5ෙම තියන්න. හරි එන අයට කරන්න ඒක. ඒක තමයි හවුස් ඔන් ලෝඩ්ස් වල තියෙන යෝජනාව. ඉතින් ඒගොල්ලන්ට ඒක ගියාම ඒගොල්ලන් ඒ ගැන කතා කරන්නේ. නමුත් ඒ වුණත් වැඩි බලයක් තියෙන හවුස් ඔෆ් කොමන්ස් වලට. ඉතින් මේක සම්මත වුණොත් පාර්ලිමේන්තුවේ ඊට පස්සේ මේක යනවා රජ්ජුරුවන්ට. රජ්ජුරුවන්ගේ සීල් එක ගහන්න. රජ්ජුරුවන් තමයි මේක අවසාන වශයෙන් මේක ඇප්‍රූව් කරන්නේ. මේක නීතියක් බවට පත් වෙන එක. හරි දැන් මේකේ තියෙනවානේ යුරෝපියන් කන්වෙන්ෂන් ඔෆ් හියුමන් රයිට්ස් කියන එක ආටිකල් 8 කියන එක ෆැමිලි ලයිෆ් එක ඒ වගේම ප්‍රයිවට් ලයිෆ් ඒවට අදාළ වෙන දේවල් තද කරලා තියෙනවා. ඒ කියන්නේ ඒවා දෙන්න තියෙන chances සුගක් අඩු කරලා තියෙනවා. ඒව දෙනවනේ ඕවර්ස්ටේ කරලා හරි ඉඳලා මොනවා හරි ඒගොල්ලන්ගේ විදියකින් මේ රටේ ඉන්න ඕනකම තියෙන අය සමහරු ළමයි අවුරුදු 7 වුණාම ප්‍රයිවට් ලයිෆ් එකට දානවා, ෆැමිලි ලයිෆ් එකට දානවා. ඉතින් ඒ වලින් අවුරුදු දෙකමාර දික් වෙලා ඒගොල්ලෝ 10ක් ගියාට පස්සේ අයලාරක හම්බ වෙනවා. ඒ වගේම තමයි දරුවන්ට අවුරුදු 7කින් අයලාරක හම්බ වෙනවා. ඉතින් ඒවට තියෙන රෙගියුලේෂන්ස් කියන්නේ මේ ඒක තියෙන පහසුකම් ඉඩකඩ ඒවා තද කරලා තියෙනවා කියන එක තමයි කියන්නේ මේ වෙලාවේ. මේකෙදි. ඉතින් මේ අපි බලාපොරොත්තු වෙච්ච නැති දැන් MPsලා 30 40 ගාණක් මේකට විරුද්ධව කතා කරානේ ආණ්ඩුවේ ඉස්සෙල්ලා. නමුත් මේ වෙලාවේ MPsලා මේ ආණ්ඩුවේ MPsලා ලේබර් MPsලා 14 දෙනයි මේකට පක්ෂව ඡන්දය දීලා තියෙන්නේ. ඒතර ඊටු 20 ගාණම හැංගිලා ඇවිල්ලා නැහැ. හැංගිලා කියලා කියන්නේ නැහැ. ඒගොල්ලෝ එක්ක ඉන්න බැරි වෙන්නේ. ඉතින් නමුත් අපිට තුන්වෙනි වර කීවෙන්ද මේක බලා ගන්න පුළුවන්. 650න් කී දෙනෙක් මේකට ඉන්නවද කී දෙනෙක් මේකට ඡන්දෙ දෙයිද කියලා. මේක කොයිතරම් දුරට මේක නීතියක් බවට පත් වෙයිද කියලා. ඇක්ට් එකක් වෙයිද කියලා. මොකද එහෙම වුණොත් අගෝස්තු සැප්තැම්බර් වෙනකොට මේක ක්‍රියාත්මක වෙන්න ඉඩ තියෙනවා. ඒකම තියෙනවා ස්ටේට්මන්ට් ඔෆ් චේන්ජස් ඉන් ඉමිග්‍රේෂන් රූල්ස් කියලා එකක්. ඒ කියන්නේ 1971 ඉමිග්‍රේෂන් ඇක්ට් එක ඉමිග්‍රේෂන් ඇක්ට් ඔෆ් 1971 කියන එකේට අදාළව තියෙන කරුණු කාරණා වෙනස් කරගෙන යන ස්ටේට්මන්ට් ඔෆ් චේන්ජස් ඔෆ් ඉමිග්‍රේෂන් රූල්ස් කියලා එකක් තියෙනවා. ඒකත් මුද්‍රණය වෙන එක පාර්ලිමේන්තුවෙන් තමයි අනුමත වෙලා මුද්‍රණය වෙන්නේ. ඒක මේ ඉමිග්‍රේෂන් ඇන්ඩ් ඇසයිලම් බිල් එක මෙහෙම යනකොට ඒගොල්ලන් අරකට කරගෙන ගියා. ඒකෙත් වෙනස්කම් ඇති කරගෙන ගියා. ඒකේ තියෙන වෙනස්කම් විසිටර්ස්ලට ග්ලෝබල් ටැලන්ට් එකට එතකොට ස්ටාර්ට්අප් ඒ වගේම ස්ටුඩන්ට්ස්ලට එහෙම ගණනාවක් මෙහි ඉමිග්‍රේෂන් පර්මිෂන් දෙන පර්මිෂන් දෙන කැටගරීස් වල වෙනස්කම් ඒ ස්ටේට්මන්ට් ඔෆ් චේන්ජස් ඔෆ් ඉමිග්‍රේෂන් රූල් එකේ වෙනස්කම් කරලා තියෙනවා. ඒක මුද්‍රණය කරලා තියෙනවා පාර්ලිමේන්තුව යන පරිදි ජූලි 9 වෙනිදා. ඒ කියන්නේ දවස් 2-3කට ඉස්සෙල්ලා. ඉතින් එහෙන් බැලුවහම මේවා අපි බලාපොරොත්තු වෙච්ච නැති තත්ත්වයක් මේ වැඩි ඡන්ද මෙච්චර ගාණක් එයි කියලා නම් හිතුවේ නෑ මේකට. මොකද මේක මේ හියුමන් රයිට්ස් වලට විරුද්ධ වැඩක් නිසා කියලා සමහර දෙනෙක් අර්ථකථනය කරන නිසා. ඉතින් කොහොමත් අපි දැස් දාලා බලාගෙන ඉන්න ඕනේ. ඉතින් මේ වෙලාව තමයි 2021 ආපු අපේ අයට ලෝකෙ කොහෙන් ආවත් ස්කිල් මයිග්‍රේෂන් එකට ආවා නම් අවුරුදු 5 සම්පූර්ණ වෙන්නේ මේ අවුරුද්දේ. ඉතින් මේ අවුරුදු 5 සම්පූර්ණ වෙන ඒගොල්ලෝ ඉක්මනටම ඒක දාන්න දැන් මගෙන් අහනවා කොහොමද කින්ද මන්ද දාන්නේ කොහොමද මොනවද ડોකියුමන්ට්ස් ඒවා අවශ්‍ය දේවල් ඒවා ඉක්මනටම කරන දෙයක්. මොකද මේ චේන්ජස් ඔෆ් මේ ඉමිග්‍රේෂන් ඇන්ඩ් අසයිලම් බිල් එක ඉස්සෙල්ලා අපි දන්නේ නැහැ මොන විදිහටද ඒකේ අර්ථකථනය වෙන්නේ. අයලාරක 5-10 වේද 10-15 වේද අර කියපු අර earn කියන එකේද එහෙම අපි හරියටම දන්නේ නැති නිසා. ඉතින් ප්‍රශ්න තියෙනවා නම් මේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මොනවා හරි තියෙනවා නම් මම උත්තර සපයන්නම්. ඉතින් එතකොට මේ අපි බලන්නේ මොකද වෙන්නේ කියලා. ඉතින් නැවත මොනවා හරි හම්බුනොත් අලුත් දෙයක් ඉක්මනටම ඉදිරිපත් කිරීමේ බලාපොරොත්තු වෙමි මම මේ වෙලාවේ සමග.